වඩම්මලා ඒ වගේම පිරිත පිළිබඳව අනුශාසනාවක් කියලා නමස්කාරය කියලා මේ පන්සිල් සමාදන් කරවලා ආරාධනා දාතා කියවලා දේවතා ආරාධනාව කළා ජයමංගල ගාථා කියලා පිරිත් තේ කිරීම සිද්ධ කරලා ඒ වගේම මඟුල් බෙර වාදනය කළ මහ පිරිත් දේශනා සිද්ධ කළා. දැන් කතුබනවර පාළියේ බණවර 4යිනේ අපිට තිබුණේ මහ විහාරේ. ඒකට පොළොන්නරු යුගයේ දේවතා සංකල්පයත් එක්ක තමයි අපිට මේ මහා සමය සූත්‍රය ඇතුළු සූත්‍ර මේ පිරිත් පොත එක්කම අතිරේක බණ. එතකොට අර චතුබනවර පාළිය කියන පිරිත් පොතේ බණවර සම්බන්ධ වෙන්න තමයි පළවෙනි දෙවෙනි බණවරේ තියෙන අර ජේතෝ ජයන්තෝ ගාථා දෙක අපි දැන් 35 පිරිතක වුණා වුණත් අන්තිමට කියන්නේ මහා විහාර සම්ප්‍රදායට අපි කියන්නේ දැන් ඉන්න ආන්දරුවෝ දන්නේ නැහැ. නමුත් කියන්නේ ආටානාටි සූත්‍ර දේශනාව පටන් ගන්න කලින් ජේතෝ ජයන්තෝ ගාථා දෙක කියලා තමයි නමස්කාර කියලා ආටානාටි පටන් ගන්නේ. ඒකට තමයි මේ පිරිත් පොත් වහන්සේගේ සම්බන්ධය ඇති. ඒක තාම කෝට්ටි පාර්ශ්වයේ ආන්දරුවෝ අදත් සිද්ධ කරනවා ඒක පැරණි ආන්දරුවෝ දැන් ඉන්න අය වගේ කොහොමද දන්නේ. ඒ නිසා තමයි දැන් 35 තුනේ පිරිතකදී වුණා වුණත් දවස් දෙකක්ම මේ දේශනා කරන්නේ මේ බණවර දෙක පමණයි. දැන් උදේ 6ට මහ පිරිතයි, දවල් 3ට මහ පිරිතයි, රැය 9ට මහ පිරිතයි, සත් පිරිතේ මේ සිරිතයි. එහෙම තියෙන්නේ. එතකොට උදේ 6ට මහ පිරිතක්. ආම්දුළු ඔක්කොම වැටෙනවා. දවල් 3ට තියෙනවා මහ පිරිත. රැය 9ට මහ පිරිතක් තියෙනවා. ඊට අමතරව තමයි යුග දේශනාව සිද්ධ කරන්නේ. යුග දේශනාව සිද්ධ කරන්නේ 7 9 9 11 11 3 11 1 1 3 3 5 5 7 එහෙමයි යන්නේ. නැත්නම් අපි හිතනවානේ 2 4 4 6 එහෙම යන්නේ. අනිත් එක දැන් ගෙනියන ධාතු කරඬුව තියන්නේ දැන් උඹ කාන්දුරු දන්නේ නැති දේවල් මම කියන්නේ. හැම වෙලාවෙම මේ පැත්තෙන් තමයි දකුණු මේ ධාතු කරඬුව තැම්පත් කරන්නේ. පිරුවාරාම ප්‍රකාශයෙන් ලැබින් තමයි ධාතු කරඬුව මේ පැත්තේ තැම්පත්. පිරිතේ නූල අදින්නේ හැම වෙලාවෙම දකුණු පැත්තට. එතකොට පිරිත් නූල සම්බන්ධ කරන්නේ මුලින් අපි ධාතු කරඬුවේ මුල් වියේ පිරිත් නූල බඳිනවා. ඒ නූල බැඳලා මේ උඩට ඇවිල්ලා අතනින් රාජගහට ඒ නූල් දෙකක් හැටියට අරගන්නවා අර පිරිත් සුවේ. ඒක බැඳලා පිරිත් පොතෙන් ගන්න නූල ඉස්සෙල්ලා රාජගහට බැඳලා ආයෙත් මෙහින් අර උඩට දාන වලල්ලෙන් පල්ලෙහාට අරන් ධාතු කරඬුවට. ඉතුරු කොටස බඳිනවා පිරිත් පොතේ නූල ටැංකලයට. එතකොට මේ උයෙන් එන නූලත් ආයි බඳින්නේ ටැංකලයට. එතකොට හැම වෙලාවෙම ධාතු කරඬුවේ පිරිත් නූල් තුනක් තියෙනවා. පිරිත් ටැංකලෙත් නූල් තුනක් තියෙනවා. රාජගහේ මේ රාජගහේ නූල් තුනක් තියෙනවා. ඒ නූල් තුන සම්බන්ධ වෙන්නේ බුද්ධ ධම්ම සංඝ. එතකොට අපි රාජගහ කියන එක බඳින්නේ මේ යම්කිසි සංකේතයක්. නිකම්ම රාජගහ කියන එක බඳින්නේ නැහැ. ඒකේ යම්කිසි අර්ථයක් තියෙනවා, සම්ප්‍රදායක් තියෙනවා, විස්තරයක් තියෙනවා. දැන් මේ පුටු දෙකත් එකට බඳිනවනේ. රාජගහ බැඳලා ඒ පුටු දෙකටත් ලී දෙපටි දෙකක් තියෙන දෙපැත්තට උඩටයි යටටයි බඳිනවා. රාජගහ මැද්දට. ඇයි එහෙම බඳින්නේ? දැන් අපි කුරානේ කියනවා මේ රාජගහ කියලා අපි සඳහන් කරලා නමුත් කියන්නේ ඉන්ද්‍රකීල. ඉන්ද්‍රකීල කියන්නේ හතර දිගින් එන හුළඟට මේක හෙල්ලෙන්නේ නැහැ කියන්නේ. අනිත් එක ඉන්ද්‍රකීල නැත්තම් රාජගහ මේ අපි අරමුණු කරන්නේ මොකද්ද? බුදුහාමුදුරන්ගේ බුද්ධත්වය. බුද්ධාසනේ බුදුහාමුදුරන්ගේ බුද්ධත්වයේ තමයි අපි මේ පෙන්눔 කරන්නේ මේ රාජගහේ. ඒ නිසා තමයි අපි කුවක් ගහක් කියන එක සතියකට වැඩි කාලයක් මැරෙන්නේ නැතුව තියෙනවා. ඒ නිසා තමයි ජීව වස්තුවක් ඇටියට කුවක් ගහ ගන්න. නැත්නම් දකුණු පළාතේ එහෙම ගන්න ගන්සූරිය පොට්ටක් ගන්න. කුවක් ගස් කපන්නේ ගන්සූරිය අත්තක් කපන්නේ. අපි දැන් බෝධි අත්තක් කපලා මෙතන අපිට පිරිත් මණ්ඩපේ හිටවන්න බෑනේ. බුදුහාඳුරන්ගේ බුද්ධත්වයේ සම්ප්‍රදාය මේ පෙන්눔 කරන්න බෝධි අත්තක් අපිට කපන්න බෑ. ඒ නිසා තමයි අපි කුවක් ගහක් හරි ගන්සූරිය මේ එකක් හරි මේ බුද්ධාසනේ මේකට. ඒකට මේ යුගාසනේ තමයි හැම වෙලාවෙම අපි හිස් කරන්නේ. මේ යුගාසනේ හැම වෙලාවෙම හිස් කරන්නේ.
දෙනමක් වාඩි වෙලා හිටියට දෙන්නම එකපාරට නැගිටින්නේ. එක්කෙනෙක් වාඩි වෙලා තමයි එක්කෙනෙක් නැගිටින්නේ. මොකද මේ ත්‍රිවිධ රත්නයේ සම්බන්ධය කැඩෙනවා. දැන් අපි ධාතු කරඬුවට පිරිපොත් වහන්සේගේ පිරිපැන් කලේ මේ රාජගහේ තමයි මේ රෙද්දෙන් ඒ වැටෙන රාජගහ හරිගස්සන රෙද්ද සම්පූර්ණ පුටුවට වැටෙන්නයි දාන්නේ. එතකොට අපේ හැම වෙලාවෙම තුනුරුවන් මේ පිරිපොතට මේ ධාතු කරඬුවට පිරිපැන් කලේට සම්බන්ධ වෙලා ඉන්නේ. ඒක තමයි අපේ සම්ප්‍රදාය. ඒ පැරණි හාමුදුරුවෝ මෙච්චර කාලයක් ඒ රැකගෙන හරියට ඒ ගෙනාපු නිසා තමයි ක්‍රමයකට ගෙනාපු නිසා තමයි මෙච්චර කාලයක් ඒවයි ආශිර්වාදය ආරක්ෂාව සැලසුනේ. එහෙම නොකළොත් ඒවයි ආශිර්වාදය ආරක්ෂාව නැහැ. දැන් සාධාරණ 35 පිරිතක සත් පිරිත් දේශනාවේදී අවසාන දවසේ උදේ විහාරස්ම කියන් පස්සේ පිරිත් කියන්නේ නැහැ. අවසාන දවසේ දේවදූත පෙරහැර පිටත් කරනකම් පිරිත් කියන්නේ නැහැ. නමුත් හාමුදුරුවෝ යුග පුටුවේ එක්කෙනෙක් හරි ඉන්නවා. යුග පුටුව මේ ආරක්ෂා කරගෙන ඉන්නවා. මේ සම්පදා මේ සම්බන්ධය බිඳෙන්නේ නැති. තුන්වන්ගේ සම්බන්ධය බිඳෙන්නේ නැති. එතකොට මේ කොටන් නූල් මගන්නේ ඒ වගේම කොටන් රිදිම පුටු වලට දාන මේ අපේ සම්බන්ධය මේ ඉන්න 12 නමක සම්බන්ධය. පිරිත් නූල හුය දෙන නූලත් අපි හැම කෙනාම එක අතට අරගෙන තමයි මහ පිරිත් කියන වෙලාවට නිකන් ගන්නෙත් නෑ. ඒකට පිනිදිය හරි පොඩි කොළොන් හරි අතට නැත්තම් හඳුන් කිරිපැන් දම්පු කලාට එහෙම හඳුන් කිරිපැන් අතට අරගෙන මේව කළා මල්වට්ටි පූජා කරලා තමයි පිරිත් නූල අතට ගන්න. කවදාවත් දෙන්නේ පිරිත් නූල අපි නූලා දින වෙලාවේ දැන් අපිට උස නැහැ කියලා පුතුවක් තියලා නැහැ කියලා දැම්ම ගිහියෙකුට දෙන්නේ නැහැ පිරිත් නූල අල්ලන්න. ඒ පැරණි හාමුදුරුවෝ කවදාවත් පිරිත් නූල ගිහියටවත් අල්ලන්නේ නැහැ. ඒක හාමුදුරුවෝ තමයි පිරිත් නූල නූලක බඳින්න උස නැත්තම් පුතු උඩ හරි නැගලා නූල බැඳ විතරක් උස කෙනෙකුට ගිහියෙකුට කියලා මේක බඳින්න කියලා කියන්නේ. උතන්ට දෙන්නෙත් නැහැ. ඒක තමයි අපේ සම්ප්‍රදාය. මෙතන මෙතනින් අරගෙන අපි මේක ගමුකු රාජගහ කියලා. දැනට හිතාගන්න මේක කරඬුව කියලා. මේක ධාතු කරඬුව කියලා හිතාගන්න. මේක පැන්කලේ කියලා හිතාගන්න. හරිද? මේක තමයි ඔය මැදේ තියෙන්නේ. මේක අර තමයි රාජගහ කියලා හිතාගන්න. ඈ? ඔව්. ඔය ගෙට දාන එක පිළිබඳව තමයි කියන්නේ. අපි ගැට මෙහෙම දැම්මට අර සබ්බේ බුද්ධා කියනකොට නැවත නැකරලා මෙහෙම තද කරනවා. දැන් මේක පැන්කලී කියලා කියන්නේ. මේ පුතලින් පැත්තෙන් තින්නේ නැත්තම් මේක ගන්ධේ සිද්ධ වෙන්නේ. මේ තියෙන පිරිත් පැන්කලී කියලා හිතා ගන්න. දැන් මේ පිරිත් පැන් ඉන්නේ මේකේ. මේකටත් උන ගැටයක් දැන් මේක මේ වලල්ලෙන් ගන්න. මේ වලල්ලෙන් අරන් තමයි ඉස්සරහ තියෙන මණ්ඩපේ ඇතුල් වෙන දොරටු ළඟ තියෙන නූලට යන්නේ. ඒක දකුණු පැත්තට. ඒකෙන් තමයි මේ පැත්තෙන්. දැන් මේ නූල අර ගන්නවා අපි. මේ නූල අරගෙන දැන් මෙතනින් මේ පැත්තේ මේක අපි දැන් මේක ධාතු කරඬුව කියලානේ අපි හිතන් ඉන්නේ. මේ ධාතු කරඬුවේ තමයි මේ නූල බඳින්නේ. එතකොට මෙතන පිරිත් නූල් කීයක් තියෙනවද? 3ක් තියෙනවා. දැන් මේ පිරිත් නූල් පොතෙන් නූල් 2යි මේ හොයෙන් නූලයි පිරිත් නූල් 3ක් තියෙනවා. මේ රාජගහෙන් තියෙනවා. මෙතනටත් 3ක් තියෙනවා. ඊපස්සේ අපි මේකෙන් නූලක් ගන්නවා මේකට. එතකොට මෙතන කීයක් තියෙනවද? 3ක්. එතකොට මේ පිරිත් පැන් කලේ
ධාතු කරඬුවේ පිරිත් නූල් 3ක් තියෙනවා. මෙහෙම තමයි මේ ධාතු කරඬුවේ පිරිත් පැංකලේ සම්බන්ධ කරන්නේ. ඊට පස්සේ තමයි මේ නූල එළිය මණ්ඩපේ දොර ළඟ ඉඳන් මෙහෙම දකුණු පැත්තෙන් වටේට ඇදගෙන තේරුණාද ප්‍රතිහාරලට? තේරුණානේ? මේ මුලින්ම බැඳලා තියෙන මෙතන ධාතු කරඬුව. මේ ධාතු කරඬුව තමයි මුලින් බැඳලා ඉවරලා මෙහින් එනවා මේ. මෙහෙම ඇවිල්ලා මෙතන දෙකක් තියෙනවා. ඒ නූල් දෙක තමයි රාජගහට ගිහින් තියෙන්නේ. ඔව් මෙතනින් ඊට පස්සේ දෙකක් එනවා මෙහෙම. ඊට පස්සේ ඒක රාජගහට ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ එකකින් මෙහෙම එකක් ඇවිල්ලා දෙනවා කෙලින්ම පැංකලයට. පැංකලයට ඇවිල්ලා ඉවරලා ඒක ගැට ගන්නවා. ඊට පස්සේ ගැට ගහලා ආයෙතන නූල ඉතුරු වෙනවනේ. ඒක කෙලින්ම ගන්නවා මෙහෙට ආයෙ නැවත. නැවත අරගෙන ඉවරලා ඒක තමයි නගන්නේ. එළියට යන්නේ. ඊට පස්සේ නැවත පොත තියෙනවනේ. මේ පොත් වහන්සේ නූල මෙතනින් බඳින්නේ. මෙතනින් බඳිනවා. බැඳලා ඉවරලා එන්නේ මේ මෙහෙම ඇවිල්ලා ඉවරලා මෙතනින් දෙපටක් එන්න ගන්නවා. දෙපොටක් තමයි එන්නේ. දෙපොටක් ඇවිල්ලා මේ දෙපොට මෙතන බැඳලා ඉතුරු වෙන එක තියෙනවනේ ඒක මේක බඳිනවා. එතකොට මේ තුන මේක දෙකටම තුන් නූල සම්බන්ධයි. එහෙම තමයි එන්නේ. ඒ තුන් නූල කියන්නේ බුද්ධ ධම්ම සංඝ. බුද්ධ ධම්ම සංඝ. හැම වෙලාවෙම එහෙමයි වෙන්නේ. හැදෙන්නේ නේද? අයියලක දවසේ පිරිත් මණ්ඩප වලට යනකොට පුරුනේ නැහැ. ඇතුළේ. පිරිතට වඩින හැම වෙලාවකදීම මණ්ඩපේට මේ තුන්රුවන්ට වන්දනා කරලා තමයි මණ්ඩපේට ඇතුල් වෙන්නේ. ඒ වගේම මණ්ඩපෙන් පිට වෙනකොටත් මේ තුන්රුවන්ට වන්දනා කරලා තමයි මේ පිරිත් මේ මණ්ඩපයේ ඇතුලෙන් එළියට යන්නේ. එතකොට මේ රාජගහ සම්බන්ධ වෙන්නේ ලෞතර බුදුහාමුදුරන්ගේ බුද්ධත්වයේ සංකේත කරන්නේ. බුදුහාමුදුරන්ගේ වජ්‍රාසනය තමයි මේ යුග කුටු දෙක. එතකොට මේ රාජගහ ඇටියට අපි හඳහන් කරන්නේ බෝධින් වාදින බෝධියත්තක් කපන්නේ නැති නිසා තමයි අපි පුවක් ගහක් හරි ගන්සුරි පිට ඉවර වෙනකන් හාමුදුරුන්ගේ තුන්රුවන් අතර තියෙන සම්බන්ධය මේ පිරිත් පොතත් ධාතු කරඬුවයි හාමුදුරුවෝගේ සම්බන්ධය කැඩෙන්නේ පිරිත ඉවර වෙනකොට. ඒ නිසා තමයි එහෙම එදා ඉඳලා මේක. එතකොට මේ පිරිත් නූල්. එතකොට වතුර ගන්න පිරිත් හැටියට. පිරිත් කරන්න පිරිත් වතුර ගන්නේ දැන් කරන්ට් එක කියන එක පොඩි හාමුදුරනේ වතුරට දැම්මොත් ඉක්මනට වේගෙන් යනවා. මේ කරන්ට් එක වතුරට දැම්ම මෙතන මේ කරන්ට් වයර් එකක් වතුර තිබුණොත් අර හරියට වතුර තිබුණොත් ඒ වතුරට ඉක්මනට කරන්ට් එක ඇතුලට යනවා. එතකොට ඒ වගේ තමයි මේ පිරිතේ තියෙන තරංග මේ කපු නූල මගින් මේ පිරිත් පැන් කලයට දැම්මහම වතුර ටිකකට ඇදලා ගන්න. පිරිත් පැන් කවදාවත් හාමුදුරනේ අවුරුදු 100 ගාණක් ගියත් පිරිත් පැන් බෝතලේ ජර්ම් එකක් ඇති වෙන්නේ. ඒ කියන්නේ විස බීජයක් නේ. ගංගාරාමේ තියෙනවා අවුරුදු මං හිතන්නේ දැන් 90 මේ අවුරුද්දේ 92 නැත්නම් 93. මේ සති පිරිත් දේශනා. ඒ පන්සලේ තියෙනවා අවුරුදු 90 ගානක පිරිත් පැන් බෝතල්. ඒ කියන්නේ මේ පිරිත් නූල දාලා කියපු මේ පිරිත් පැන් කලින් ගත්ත පිරිත් පැන් තියෙනවා අවුරුදු 90 ගානක් තිස්සේ. ඒකට අවුරුදු 90 ගානක් තිස්සේ මේ අපවත් වී දාල ගලබඩ ඥානීසර නායක හඳුරෝ පසුගිය කාලෙකදී උන්වහන්සේ ලෙඩ වෙන්න කලින් ලැබ් එකකට දීලා මේ චෙක් කළා මේ වතුර වලට මොකද වෙලා තියෙන්නේ. එච්චර කාලයක් තිබිලත් කිසිම විස බීජයක් මේ පිරිත් පැන් වල තිබුණේ නැහැ. ඒක තමයි බුදුහාමී රත්නත්‍රයේ බලය සහ ආශිර්වාදය. ඒකට ඒ ක්‍රම හැම ගමනකම අපි හරියට කළොත් ඒවයි ලොකු ශක්තියක් තියෙනවා. දැන් ඉස්සර පිරිත් දේශනාවක් කරනකොට හත් වේල පිරිතක් හරි සති පිරිතක් හරි දේශනා කරනකොට අනිවාර්යයෙන්ම ඒ දේශනා කරන හාමුදුරුවෝ මුලින් විහාරෙ ගිහිල්ලා ඇවත් දෙසලා උපසම්පදා හාමුදුරුවෝ විතරයි මේ පිරිතකට යන්නේ. දැන් 30 දැනට උනත් 35 40 පිරිත් දේශනාවක උපසම්පදා හාමුදුරුවෝ එනකොට කවුරු මණ්ඩපයට ගන්නෑ. එතකොට ඒ දේශනා කරන ක්‍රම හරියටම කළා සූත්‍ර දවසේ අපේ විශ්වාසයක් තියෙනවා මේ පිරිත දේශනා කළා නම් හරියට අනිවාර්යෙන් වහින්න ඕනේ. උත්තර කට්ට පෑවිල්ලක් තිබුණත් වැහි බින්දුවක් හරි එදාට සූත්‍ර දවසේ වහින්න. ඒක තමයි එතකොට තමයි අපි තීරණය කරන්නේ හරියටම මේ කරන. දැන් බක්කුලසෑය පන්සලේ පිරිත, මේ සූත්‍ර දවසේ හොඳටම වැස්. එතකොට ඒ දේශනා කරන ක්‍රම හරියටම කළා සූත්‍ර දවසේ වහින්න ඕනේ. උත්තර කට්ට පෑවිල්ලක් තිබුණත් වැහි බින්දුවක් හරි එදාට සූත්‍ර දවසේ වහින්න. ඒක තමයි එතකොට අපි තීරණය කරන්නේ හරියටම මේ කරන. දැන් බක්කුලසෑය පන්සලේ පිරිත, මේ සූත්‍ර දවසේ
ඒකේ හාමුදුරුවෝ කිව්ව මේක කළොත් මෙහෙම වෙයි. ඒ වගේම හරියටම වැස්සයි. සූත්‍ර දේශන. ඒක හරියට ඒ අපේ සම්ප්‍රදාය මේ තියෙන ක්‍රම ඒව හරියට අනුගමනය කරලා දේශනා කළාම ඒවයේ තියෙන සත්‍යතාවය අපිට වටහා ගන්න පුළුවන්. මොකද අපි මේ දේශනා කරන්නේ බුදුහාමුදුරන්ගේ දේශනා ශ්‍රීමුක දේශනාව. දැන් බණ කියනවා කියලා කියන්නේ අපි ධර්ම මේ එක පාඩයක් ගාථාවක් අරගෙන ඒ හාමුදුරන්ගේ දැනුමේ ප්‍රමාණය ඒක විස්තර කරලා දෙන එක. ඒකට කියනවා කතනේ කියලා. ඕසරණය කියන්නේ පිරිසිය. ඕසරණය. ඒකට ඒ ඕසරණය කියන්නේ පිරිස් දේශනා කරන විදිය. අනිත් එක ශ්‍රීමුක දේශනාව. ලෝතර බුදුහාමුදුරන්ගේ ශ්‍රීමුක දේශනාව තමයි මේ දේශනා කරන්නේ. ඒකට එක සූත්‍රයක් තියෙනවා දැන් සත්‍යවිභංග සූත්‍රයේදී බුදුහාමුදුරු භාගයක් කියලා බුදුහාමුදුරු නැකිල්ල යනවා සරියුත් හාමුදුරන්ට දේශනා කරනවා. ශ්‍රාවක දේශනාවක් ඇටියට තියෙන්නේ ඒ සත්‍යවිභංග සූත්‍රයේ භාගය. බුදුහාමුදුරු මේකද සඳහන් කරනවා. එතකොට දැන් ආටානාටි සූත්‍රයේ දේශනා කරන්නේ බුදුහාමුදුරුවෝ නෙමෙයි. දතරාෂ්ට විරූඪ විරූපාක්ෂ වෛශ්‍රවණී කියන සතරවරන් දෙවියන් දරුවන් විසින් මේ බුදුහාමුදුරු ළඟට ඇවිල්ලා කියනවා භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන්ට මේ යකුන්ගෙන් ප්‍රේතයන්ගෙන් පිසාචයන්ගෙන් කුම්භාණ්ඩ ආදීන්ගෙන් ඇති වෙන උවදුරු සඳහා අපි බුදුවරු 7 බලය යොදවනවා. මේ පිරිතක් ගොනු කරගෙන ඇවිල්ලා තින බුදුහාමුදුරන්ට ඇවිල්ලා දේශනා කරනවා. විපස්සිස්ස නමතු චක්කුමන්තස්ස දිවිමතෝ කියන. ඒකට බුදුහාමුදුරුවෝ 7 බලයේ පිහිටවල තමයි මේගොල්ලෝ හරි ගස්සගෙන බුදුහාමුදුරන්ට දේශනා කරන්නේ. එතකොට බුදුහාමුදුරුවෝ දේශනා කරනවා අතකෝ භගවා තස්සාරත්‍ය අච්චේන බික්ඛු ආමන්තේති. බුදුහාමුදුරුවෝ ඒක අනුමත කළා මේක දේශනා කරනවා. දෙවනි බණවර හැටියට කියන්නේ අපි ශ්‍රීමුක දේශනාව. සතරවරන් දෙවියෝ අරගෙන ආපු පුතාගෙන ආපු දේශනාව තමයි ආටානාටි පළවෙනි බණවර. දෙවෙනි බණවර තමයි බුදුහාමුදුරන්ගේ ශ්‍රීමුක දේශනාව බුදුහාමුදුරු දේශනා කරපු දේශනාව. එතකොට මේ දේශනාවේදී මේකෙම සඳහන් වෙනවා බුදුහාමුදුරු මේ යක්කු කැමති නැති හේතු තියෙනවා. මොකද්ද කැමති නැති හේතු? බුදුහාමුදුරුවෝ පානාතිපාතා වේරමණියා ධම්මං දේශේති. බුදුහාමුදුරුවෝ පරපණ නසන්න එපා කියලා බණ කියනවා. හොරකම් කරන්න එපා කියලා බණ කියනවා. කාමයේ වර්ධව ඇසිරෙන්න එපා කියලා බණ කියනවා. නමුත් අපි ඒකට කැමති නැහැ. අප්‍රියං අමනාපං. ඔහොම මේ පොතේ තියෙන්නේ. බුදුහාමුදුරන්ට අපි අප්‍රියයි අමනාපයි. එහෙමම මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා තමයි සතරවන් දෙවිවරු මේගොල්ලන් මේ බුදුහාමුදුරන්ගේ දේශනාවට උල්ලංඝනය කළොත් සත්ත දහපිස්ස මුද්දම් පලන ඔළුව හත් කඩකට පලනවා. එතකොට නැත්තම් කසාදයක් දෙන්නෙත් නැහැ කිව්වා. මේ අවිවාහයන් කියන්නේ විවාහයක් කරගන්නත් දෙන්නේ නැහැ. යක්කු කරන දේවල් ඔක්කොම තියෙන්නේ මෙතන. යක්කු කියන්නේ මේ මිනිස්සු වගේ ඉතින් මිනිස්සුන්ට අපි සමහර මිනිස්සුන්ට කියන්නේ මේ මිනිහා නම් මහ යකෙක් කියලා. ඒ යක්කු කරන වැඩ කරන නිසා තමයි අපි ඒ මිනිහට යකෙක් කියලා කියන්නේ. පරපන්නසනෝ, හොරකම් කරනෝ, අරක්කු බොනෝ, දුරාචාරී හැසෙනෝ. ඉතින් ඒ නිසා මේ යක්කු කියලා කියනවා. ඉතින් යක්කු කියනවා අපි ඒව කරන්න එපා කියනවා බුදුහාඳුරෝ. ඒ නිසා අපි බුදුහාඳුරට කැමති නැහැ. අප්‍රියයි අමනාපයි. අප්‍රියං අමනාපං කියලා මේකේ තියෙනවා. ඒ නිසා තමයි අස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. දාඨානාටි සූත්‍රේ පටන් ගන්න කියන්නේ එහෙමයි. එවං මේතු තං ඒකං සමයං භගවා. තමයි ආටානාටි සූත්‍ර දේශනාව
ආරම්භ කරමු කියාගෙන යනවා. එතකොට මේ දේශනා කරන ක්‍රම 4. එතකොට මේ පිරිපොත් වහන්සේගේ තියෙන සූත්‍ර 24 තමයි මේ අපි එක රාත්‍රියකදී දේශනා කරන්නේ. දැන් සිස්පයි පිරින් දේශනාවක් ගැන සඳහන් කරනකොට පොඩි හාමුදුරන්ට මේ චාරිත්‍ර වාරිත්‍ර සිරිත් කියන එක හොඳයි කියලා නේද? ආය සබ්බ සංපත්ති සිද්ධියා සබ්බ දුක්ඛ විනාශාය පරිත්තං භූත මංගලං චක්කවාලේසෝ අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තෝ සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ඔහොම කියන්නේ පිරිතට ඇදලා දැච රූපේ ගිරිසිකර තටේ චාන්තලිකේ විමානේ දීපේ රට්ටේ චගාමේ තරුවන ගානේ ගේවතුම්මේ කෙත්තේ බුම්්‍යා ඡායන්තු දේවා ජලතල විසමේ යක්ක ගන්ධබ්බ තිත්තං තා සංතිකේ දං මුනිවර වචනං සාදවෝ මේ සුනන්තෝ ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා අමනුත්තා චණ්ඩා රුද්දා රබසා තේනේව මහරජාණං ආදියං තේන මහරජාණං පුරිසකානං ආදියං තේ නමහරජාණං පුරිසකානං ආදියං තේ තේකෝ
මාරිත අමනුස්සෝ මහරජානං අවරුද්ධානාම උච්චන්තේ යෝයි කෝචි මාරිත අමනුස්සෝ යක්කෝවා යක්කිනිවා යක්ක පෝතකෝවා යක්ක පෝතිකාවා යක්ක මහමත්තෝවා යක්ක පාරිසජ්ජෝවා යක්ක පචාරෝවා ගංධබ්බෝවා ගංධබ්බිවා ගන්ධබ්බ පෝතකෝවා ගන්ධබ්බ පෝති කාවා ගන්ධබ්බ මහමත්තෝවා ගන්ධබ්බ පාරිසජ්ජෝවා ගන්ධබ්බ පචාරෝවා කුම්බං ඩෝවා කුම්බං දේවා කුම්බං පෝතකෝවා කුම්භාණ්ඩ පෝතිකාවා කුම්බං මහමත්තෝවා කුම්බං පාරිසජ්ජෝවා කුම්භාණ්ඩ පචාරෝවා නාගෝවා නාගිනීවා නාග පෝතකෝවා නාග පෝතිකාවා නාග මහමත්තෝවා නාග පාරිසජ්ජෝවා නාග පාචාරෝවා අනිත් පැත්තේ තව කෙනෙක් හිටිය නම් ඔයිට වෙඩි හොඳට කියන්න පුළුවන්. එහෙම. එහෙම. වාරෝ නොච භාරද්වාජෝ පාජාපතේ චන්ද්‍රනෝ කාම සෙට්ටෝච කින්නෝ ගංඩෝ නිගං දුච ඔන්න ඔහොම තමයි කියන්නේ. ජයන්තෝ පාදෝම
ඒතේච අඤ්ඤේච මානුභාවා පාච්චේක බුද්ධා භාවනිත්තේ කීනා තේ සබ්බ සංඝාතේ ගාතේ මහේසේ පරිනිබ්බුතේ වන්දත අප්ප ඔන්න එහෙමයි මේ ගාථා දෙක කියන්නේ. කදම්බ චුම්බිත රක්ත වර්ණ රේඛා අත්‍රානුරංජිත ශ්‍රීමා ශ්‍රී ගණ සුගත තාගත ලෞතුරා සාන්තිනායක විතරාගී බුදුරජාණන් වහන්සේ විසින් කෝටි ලක්ෂයක් දක්වලා අඥාතේජෝ බල පරාක්‍රමය පතුරුවා දේශනා කරවදාල මහානුභාව සම්පන්න පරිත්‍රාණ ධර්ම දේශනාව තුම්යම් රාත්‍රිය මුළුල්ලෙහි දේශනා කරවා ගැනීමෙන් ආශ්‍රවණය කිරීමෙන් බුද්ධ ආදී රත්නත්‍රය උදෙසා දීප පූජා, ධූප පූජා, පුෂ්ප පූජා, සුගන්ධ පූජා, වන්දනමාන ආදී සත්කාර කරණයෙන් ජනිත වන්නා වූ සකල විද පුණ්‍ය සම්භාර ධර්මයෝ කදිර දේහලී වංශෝද්භූත උත්පල වර්ණ සුමන කාර්තිකේ ශ්‍රී විභීෂණ ආදී සියලු දෙවියන් විසින් අනුමෝදන් වනු ලැබේවා. පතම් පුණ්‍යානුමෝදනාවෙන් ආධිකතර චිත්ත ප්‍රමෝදයට පැමිණෙන්නා වූ එම දෙවියන්ගේ දේව තේජානුභාවයෙන් ආශ්‍රීමත් බුද්ධ ආදී රත්නත්‍රය ගුණානුභාවෙන්ද කරන කොටගෙන මෙම නිසල බල කුසලකාමි සකල සද්ධාවන්ත සත්පුරුෂයන් ඉහත් භාව සංඛ්‍යාත මෙලවදීත් වන්නා වූ සකලාන්තරාය සර්වෝපද්‍රවයන් රිවිදුරු ගණදුරක්ෂයෙන් විහත විද්වංසනය කිරීමෙන් ආයුරාරෝග්‍ය ආදී සකල ඓශ්වර්යාභිවෘද්ධි වර්ධනය කෙරෙත්වා මිය ගිය ඥාතීන් ඇතුළු මේ සෑම සියලු දෙනාටම උතුම් වූ අමා මහ නිවන් සම්පත් ලබා ගැනීම සඳහා මේ පරිත්‍රාණ ධර්ම දේශනාමය කුසල කර්මය හේතු ආසනා වේවා. ප්‍රාර්ථනාවන් ඉෂ්ට සමුර්ධ වේවා. සිතා චිත්ත ප්‍රීතියෙන් යුක්තව සාදු කියා පින් අනුමෝදන් විය යුතුයි. ඔහොම තමයි පිරිත පින් වාක්‍ය කියන්නේ. බෙම් තොට කළු තොට විසිදාගම කොතලාවල රඹුක්කන පාන දුරේ දේවාලය බෙල්ලං විල පැපිලියාන නාවින්න විජයාරාමය සුභද්‍රාරාමය ජයවර්ධන කෝට්ටයෙහි පිළිමගය සන්මුඛ දේවාලය කිස්සිරි මෙවන් කැලණිය රජමහ කැලණිය ශ්‍රී විභීෂණ දේවාලය වැලිවිට බොල්ල ඇගල සේවාගම දිසාපති නොගය කඩු දෙවල බෝමිරිය සංවැල්ල කෙහෙල් බටුවාව අතුරුගිරි විහාරය අතුරුගිරි විහාරය තියෙන්නේ මේ අර අපවත් වෙච්ච නායකහඳ මැදගොඩ ලන්ද. ඒ කියන්නේ ඉස්සර මෙතන දේවාලයක් තියලා තියෙන පැරණි.
ඒකයි මැදගොඩ නම්. දෙනගමුව දෙල්ගමුව බටු ගෙදර ගිලි මලය සමන්ත කූට පර්වතය බල්ලා හෙළ සිඳගල කළුගමුව ගංගා තිලක විහාරය මේ කියන එක කියමනක්වත් විහාර රස්නවත් දොරකඩ රස්නවත් පිරිස් සයිලට නෙමෙයි කියන්නේ. ඒක වෙනම ක්‍රමයක්. ඒකත් මතක තියාගන්න. අහං බන්තේ පබ්බජ්ජං යාචාමි ဒ ුතියම්පි අහං බන්තේ පබ්බජ්ජං යාචාමි තතියම්පි අහං බන්තේ පබ්බජ්ජං යාචාමි කියලා වන්දනවා. ඊට පස්සේ දිවුරු කට්ටලේ අරගෙන උක්කුටුකෙන් ඉඳගෙන කියනවා සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්චි කරණත්තාය ඉමං කාසාවං ගහෙත්වා පබ්බාජේත මම් බන්තේ අනුකම්පං උපාදාය සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්චි කරණත්තාය ඉමං කාසාවං ගහෙත්වා පබ්බාජේත මම් බන්තේ අනුකම්පං උපාදාය කියලා තුන් පාර කියලා සිවුරු කට්ටලේ උපාධ්‍යයන් වහන්සේට දීලා ආයි කියනවා සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්චි කරණත්තාය ඒතං කාසාවං දත්වා පබ්බාජේත මම් බන්තේ අනුකම්පං උපාදාය කියලා තමයි මහානකම ඉල්ලුවම නායක හඳුරු සිවුරු කට්ටලේ අරගෙන පටිය කරු බැඳලා කේසා ලෝමා කියලා තතපන්තකේ තුන් පාරක් කියවලා මහාන කළා. ඊට පස්සේ ආයි කියනවා සිල් ඉල්ලන වාක්‍ය කියන්නේ. ඕකාස කාරුඤ්ඤං කତ୍වා පබ්බජ්ජං සරණ සීලං යාචාමි කියලා අහම් බන්තේ සරණ සීලං යාචාමි ဒ ුතියම්පි තතියම්පි කියලා ඊුම් පස්සේ නායක හඳුරු নমස්කාර කියලා ඔයාටත් নমස්කාර කියන්න කියලා තුන් පාරක් කිව්වහම අංහිතෙන් කියනවා නිග්ගහිතෙනුත් බුද්ධම් සරණම් ගච්ඡාමි කියලා තිසරණේ ඒ විදිහට අල්මයන්න කියලා කියනවා. ඊට පස්සේ බුද්ධම් සරණං ගච්ඡාමි කියලා දෙවෙනි විදිහට කියලා සිල් ඉල්ලන සිල් සමාදන් කරන්නේ එහෙම. ඊට පස්සේ අවසානට කියනවා මේ ඉමානි පබ්බජ්ජා දස සික්ඛාපදානි සමාදියාමි කියලා තුන් පාරක් කියලා අවසාන කළා. ඊට පස්සේ ඕකාස වන්දාමි බන්තේ සබ්බං අපරාධං කමත මේ බන්තේ මයා කතම් පුඤ්ඤං සාමිනා අනුමෝදිතබ්බං සාමිනා කතම් පුඤ්ඤං මය්‍යං දාතබ්බං සාදු සාදු අනුමෝදාමි ඕකාස ද්වාරත්තේන කතං සබ්බං අපරාධං කමත මේ බන්තේ ඕකාස කමාමි බන්තේ කියලා නම පාරක් වන්දලා අවසන්. තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සුනාතු මේ භන්තේ සංඝෝ ඉදං සංඝස්ස කටින චීවරං උප්පන්නං සංඝෝ යදි සංඝස්ස පත්ත කල්ලං
සුමනානන්දාස භික්ඛුනෝ කාටේනං ආත්තරිතුං කියලා ওই විදිහට කියාගෙන යනවා.